Gadget Sri Lanka page එකට. අද අපි ගෙනලා තියන්නේ Geekvape Sonder U කියන මේ device එක. මේක තමා Geekvape ලගේ ලාභම සහ හැන්ඩිම device එක. ඔකට බලගන්න පුළුවන් සයිට් එකෙන් තියෙන QR code එකෙන් ඔකට මේක authentic original device එකක්ද කියලා බලාගන්න පුළුවන්. මේ විදිහට තමා box එක ඔකට ගත්තාම වෙන්නේ. මේ box එක ගොඩක් light. මේ device එක ගොඩක් light device එකක්. So අපි මේ device එක දැන් ඇල්ලලා බලමු කොහොමද පෙන්වන්නේ කියලා. අපි මේ ඇල්ලලා ගත්තට පස්සේ එකට පේනවා ඇති මේක තියෙන්නේ පොඩි bag එක ඇතුලේ seal කරලා තියෙන්නේ. So මේක නිකන් disposable එකක් එනවා වගේ තමයි මේකෙන් එන්නේ. මේ කට්ටියගේ එතකොට device එකයි pod එකක් තමයි මේ device එකත් එක්ක කට්ටියට හම්බෙන්නේ. මේ විදිහට තමයි කට්ටියට මේ package එක බලා ගන්න පුළුවන්. අපි දැන් මේක අල්ල බලමු. අපි එළියට ගත්තට පස්සේ මේ විදිහට තමයි මේ දේවල් තමයි තියෙන්නේ. අපි දැන්ට මේ device එක පැත්තකින් තියලා අපි බලමු මේකේ manual එකේ මොනවද තියෙන්නේ කියලා. ඔකට manual එක අරපුවම මේකේ තියෙන details ටික ඔක්කොම manual එකේ දාලා තියෙනවා. English වලින් සහ Japanese වලින්. කටින මෙතන පෙන්වන ඇති liquid දාගන්න විදිය, pod එක දාගන්න විදිය සහ ඒකේ ඉතුරු information මෙතන යටින් දීලා තියෙනවා. කට English එකක් තියෙනවා. කටියට කියවලා ඒකේ මොනවද තියෙනවා නම් තේරුම් ගන්න පුළුවන්. මේ විදියට තමයි manual එක පෙන්වන්නේ. මෙතන දාලා තියෙනවා ඒක ඇත අඩංගු වෙන දේවල් ටික. මේ විදියට manual එක මේ පොලයක් ලබා දීලා තියෙනවා. අපි device එක බලමු. මේ විදියට තමයි device එක පෙන්වන්නේ. ගොඩක් හුරු බුහුටි device එකක්. matte black එක තමයි අපි මේ unbox කරලා තියෙන්නේ. අතට මාර සැහැල්ලුයි. සාක්කුවේ දාගෙන යන්න එහෙම කිසිම ප්‍රශ්නයක් නැහැ. එතන නම් කිසිම function එකක් පෙන්වන්නේ නැහැ. මතන්නේ අපි බැලුවොත් මෙතන බටන් එකකුත් නෑ. මේක නිකන් තියෙන එකටික සවුන්ඩර් කියලා ගහලා තියෙන එක තියෙන්නේ. ඒ අරින්ද මෙතන තියෙනවා type C charging port එක. side එකෙන් තමයි කටිට charging port එක බලා ගන්න පුළුවන්. ඒ වගේම pod එක. මේක තමයි Sonder U pod එක. එතකොට අපිට මේ pod එක ගන්න පුළුවන් 1.1 සහ 0.7 ohms වලින්. අපිට මේකේ එන්නේ 0.7 pod එක. අපි මේ කෑල්ල ගලවලා අපි දාගෙන බලමු කොහොමද අපි මේ device එක use කරන්නේ කියලා. අපි මේක පැත්තකට දාගමු. බලමු මේකට liquid දාගන්නේ කොහෙන්ද කියලා. ඔකට පේනවා මෙතන පොඩි ප්ලාස්ටික් කෑල්ලක් තියෙනවා. right ඒ පැත්ත නෙවෙයි අනිත් පැත්තේ මේ විදියට අරලා මෙතෙන්ට තමයි කටිය liquid දාගන්න ඕනේ. ඒ වගේම මේ U pod එකේ 2 ml liquid අල්ලනවා. අපි එතකොට බලමු මේකට liquid ටිකක් දාලා කොහොමද දාගන්නේ කියලා. අද අපි දාගන්නේ nasty එකේ silver blend කියන මේ liquid එක. මේක vanilla tobacco liquid එකක්. so බලමු දාගන්න විදිය. අපි මෙතනින් මේ ප්ලාස්ටික් කෑල්ල එහාට කරලා මෙන්න මේ හිලට තමයි දාගන්න ඕනේ. liquid අරගෙන මේක ඇතුළට දාලා කටියට පේනවා මේ විදියට කටියට liquid ඇතුළට දාගන්න පුළුවන්. මේකට සාමාන්‍යයෙන් use කරන්නේ salt නේ. හැබැයි ඒ වගේම කටියට අවශ්‍ය නම් use කරන්න පුළුවන් free base. හැබැයි free base use කරනවා නම් අපි recommend කරන්නේ 0.7 ohm coil use කරන්න කියලා. දැන් මේක වහලා අපි දැන් මේක device එකට දාලා අපි try කරලා බලමු. අපි device එක ගැන තව චුට්ටක් කිව්වොත් මේක 20 watt max output එකක් දෙන device එකක්. හින්දා කට්ටියට මේකේ 1000 mAh battery එකක් තියෙන හින්දා කට්ටියට දවස් දෙකක් වගේ මේක use කරන්න පුළුවන්. කට්ටිය දකින්න ඇති පොඩ්ඩක් blink වුණා මේක දාපු ගමන්. මේ indicator light එකක් පත් වෙනවා කට්ටියට මේ pod එක vape එකට දාපුවම. අපි මේක දැන් use කරලා බලමු.
ඔය විදියට තමා අපිට පෙන්වන්නේ ඒකේ වාෂ්ප. මේක තමා Sonder U device එක. try කරලා බලමු.